ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා. සිකුරු ග්‍රහ තාරකාවිය නීච වීමත් සමග නීච භංග රාජ යෝගයක් ඇතිවීමට නියමිතයි. මේ පිළිබඳව තමයි අද අප වීඩියෝ තුලින් කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම මතක් කරන්න ඕන අපගේ YouTube channel එක. තවම subscribe කරලා නැත්නම් දැන් අපගේ YouTube channel එක subscribe කරන්න. අප දාන ලග්න පලාපල එසනින් ඔබේ ළඟටම ගෙන්වා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. ග්‍රහලෝ මනාලිය වූ සිකුරු තමාට නීච රාශි භවණක් වූ බුදට අයත් කන්‍යා රාශියට 2019 සැප්තැම්බර් මස 10 කුජ දින 1:42ට පිවිස 2019 ඔක්තෝබර් මස 4 කිවි දින දක්වා නීච සිකුරු ගමනක් ඇති කරගැනීමට නියමිතයි. කන්‍යා රාශියට උච්ච වූ බුද 2019 සැප්තැම්බර් මස 11 දින බුද දින පාන්දර 4 පසුවී විනාඩි 59ට පිවිස 2019 සැප්තැම්බර් මස 29 ඉරු දින දහවල් 12 පසුවී විනාඩි 56 දක්වා බුද කන්‍යාවේ උච්ච ගමනින් ගමන් කරන ස්වරූපයක් පෙන්눔 කරනවා. නීජෝ සිකුරුත් උච්ච වූ බුදත් එක්ව ගමන් ගන්නා වූ කාල සීමාව තුල නීච භංග රාජ යෝග බලයක් ක්‍රියාත්මක වන ස්වරූපයක් තමයි පෙන්눔 කරන්නේ. විශේෂයෙන් වෘෂභ මිතුන කටක කන්‍යා වෘච්චික ධනු මකර මීන ලග්න හිමියන්ට ඉතා සුභඵල අත්වන අතර ඉහත ලග්න වලින් මෙම කාල වකවානුව තුල උත්පත්තිය ලබන්නා වූ අය ක්‍රමෙන් ඉතා උසස් තත්වයට පත්වන උසස් ජීවිතයක් ගත කිරීමට වාසනාව ලබන අය විදියටයි පෙන්눔 කරන්නේ. රටේ ආර්ථික වර්ධනයක් සිදුවන කාල සීමාවක් වන අතර ව්‍යාපාරිකයන්ටද යහපත් ඵල උදා කරවන කාල සීමාවක්. රට තුළ කුඩා දරුවන්ට සහ තරුණ පිරිස් හට විවිධ අනතුරු වැඩි වශයෙන් යෙදෙන අතර චිත්‍ර හා සංගීත ශේෂ්‍රයේ නිරත ශිල්ප ශිල්පිනියන්ට හා ශිල්පීන්ට මාරක තත්ත්වයක් ඇති කිරීමටද මෙම තත්ත්වය හේතු වන ස්වරූපයක් තමයි පෙන්눔 කරන්නේ. එම නිසා මෙම කාලය තුළ ක්‍රියාත්මක වන ඔබගේ ග්‍රහ ගෝචරය පිළිබඳ දැන ගැනීම සඳහා පවුලේ ජ්‍යෝතිර්වේදියා හමු වෙනවා නම් තමයි වඩා සුදුසු වෙන්නේ. මෙවැනි ලග්න පලාපල දිනපතා නැරඹීම සඳහා අපගේ YouTube channel එක subscribe කරන්න. අප දාන ලග්න පලාපල එසැනින් ඔබේ ළඟටම ගෙන්වා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. ඔබ සියලු දිනාටම වාසනාවන්ත වූ කාලයක් උදා වේවා.